මම ඩොක්ටර් සුභාෂිනී, කොළඹ ඇස්ට්‍රෝ හලේ වැඩ කරන්නේ. මගේ දුව තවින්සා. තවින්සා මේ හරිම ආසයි ඩොක්ටර් කෙනෙක් වෙන්න ඉගෙන ගන්න ආසයි කියලා පුංචි කාලේ ඉඳලම කිව්වා. ඉතින් කොහොම වුණත් එයා කොළඹ ලේඩීස් කොලෙජ් එකේ ඉගෙන ගන්න කාලේ ලන්ඩන් ඒ ලෙවල්ස් තමයි කරේ. ඉතින් ඊට පස්සේ අපි එයාව යුනිවර්සිටි එකට දාන්න විස්තර හොයනකොට තමයි අපිට අර මේ IMC education එක ගැන දැනගන්න හම්බුනේ එයාලා කරපු වර්ක්ෂොප් එකකින්. ඉතින් ඒගොල්ලන් බෙලරූස් වල තියෙන විටෙබ්ස්ක් කැම්පස් එක ගැන ගොඩක් විස්තර අපිට කිව්වා. ඉතින් මමත් මේ ෆීල්ඩ් එකේ ඉන්න නිසා ඩොක්ටර් කෙනෙක් හැටියට ටිකක් විස්තර හොයලා බැලුවාම විටෙබ්ස්ක් වල බෙලරූස් වල තියෙන මේ හොඳම යුනිවර්සිටිස් වලින් එකක් කියලා අපිට තේරුණා. ඒගොල්ලන්ගේ ක්ලිනිකල් එක්ස්පෝෂර් එක හුඟක් හොඳයි කියලා අපි තේරුම් අරගෙන ඉතින් දුවගේ කැමැත්ත හැටියට IMC education මේගොල්ලන්ගේ හරහා එයාව ඒ මෙඩිසින් වලට බෙලරූස් වලට යවන්න තීරණය කරා. මං හිතනවා කවුරු හරි කෙනෙක් මෙඩිසින් ඉගෙන ගන්න යන්න බලාපොරොත්තු වෙනවා නම් මට රෙකමෙන්ඩ් කරන්න පුළුවන් IMC education. ඒකට ඒගොල්ලන් හොඳට උදව් කරනවා, විස්තර කියනවා, හරිම සුහදව අපිත් එක්ක කටයුතු කළා. ඉතින් එහෙම කවුරු හරි කෙනෙක් කැමති නම් මං හිතනවා IMC education එකට එන්න ඇවිල්ලා තොරතුරු ලබා ගන්න පුළුවන්. ස්තුතියි.